හෙලෝ හෙලෝ මොකද වෙන්නේ කෙල්ලෝ කොල්ලෝ සෙට් එක ගේමින් සෙන්ස් චැනල් එකෙන් ගේන දෙවෙනි වීඩියෝ එක. චැනල් එකට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා සෙට් එක. අද පට්ටම සතුටු දවසක්. ගේමින් සෙන්ස් චැනල් එක 2K subscribers ලා කම්ප්ලීට් කරා. මගේ උන්ට එකට බොක්කෙන් ආදරෙයි. අද මං කියලා දෙන්න යන්නේ ලැග් වෙන්නේ නැතුව ගේම් ගහගන්න කොහොමද කියලා. ඒ කියනවා නම් දැන් කාලේ ගොඩක් කොල්ලෝ ගේම් ගහන්නේ 1GB 2GB 3GB වලින් RAM වලින් තියෙන ෆෝන් වලින්. ආයෙ ඉතින් පැට්ටම ලැග් කියන්න ඕනේ නෑනේ. අපි යන් වීඩියෝ එකට. ඔයාලා මුලින්ම සෙටින් වලට යන්න. සෙටින් වලට ගිහිල්ලා ඩිස්ප්ලේ එකට යන්න. ඩිස්ප්ලේ එකට ගිහිල්ලා ස්මූත් කියන එක දාගන්න. ස්ටෑන්ඩඩ් අල්ට්‍රා දාගන්න යන්න එපා. කොහොම හරි ලැග් වෙනවා. ස්මූත් එක දාගෙන ස්මූත් එක දාගෙන ගේම් එකෙන් ලොග් අවුට් වෙන්න තියෙන එක ගයිස්. හරිද? අල්ට්‍රා වගේ දාන්න යන්න එපා. ගේම් එකෙන් ස්මූත් එක දාලා ලොග් අවුට් වෙන්න. හරිද? ලොග් අවුට් වෙලා කෙලින්ම ඔයගොල්ලෝ යන්න සෙටින් අයිකන් එකට. සෙටින් වලට ගිහිල්ලා සෙටින් වල තියෙනවා my phone කියලා. ඔයාලේ ෆෝන් එකේදී about phone කියලා මොක් ඒ වගේ ඇති. My phone එකට ගියාට පස්සේ ඔයාලේ ෆෝන් එකේ තියෙනවා build number කියලා එකක්. බිල්ඩ් නම්බර් කියන එක හත් පාර ටච් කරන්න. හත් පාර ටච් කරාම ඔයාලේ පාස්වර්ඩ් එක ගහන්න ඉල්ලනවා. ඔයාලේ පාස්වර්ඩ් එක ගහන්න ඕන හරියටම. පාස්වර්ඩ් එක ගැහුවාම ඩෙවලොපර් ඔප්ෂන් කියලා අයිකන් එකක් ඕපන් වෙනවා. කෙලින්ම ඒ ඩෙවලොපර් ඔප්ෂන් කියන එකට යන්න ඕනේ. ගිහිල්ලා චුට්ටක් විතර පල්ලෙහාට යනකොට, තවත් පල්ලෙහාට යනකොට තියෙනවා මචල්ලා ඇනිමේෂන් කියලා එකක්. හරිද? ඉන්න වෙන්නන්න ඔය තියෙන්නේ window animation කියලා 1x කියලා තුනක් තියෙන උඩ ඉඳලා පටන් ගත්තාම ඒ 1x කියන තුනම 0.5x නැත්තම් ඔෆ් කරලා දාගන්න තුනම ඔෆ් කරලා දාගත්තොත් ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ ලැග් එක බොහෝ දුරට අඩු වෙනවා. ඊට පස්සේ ඔයාලා DPI එක වැඩි කරගන්න හයසීයක් හත්සීය පනහත් අතර දාගන්න. මං නම් දාලා තියෙන 470. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙනවා තව චුට්ටක් පල්ලෙහාට යද්දි 4K කියලා මෝඩ් එක. 4K MSAA කියලා තියෙන්නේ. ඒකේ ටික් එක දාලා තියාගන්න. හරිද? ඒකේ ටික් එක දාලා A few දැන් moments ඔයාලා කෙලින්ම later. ඔයගේ ෆෝන් එක රීස්ටාර්ට් කරලා ගේම් එකට ලොග් වෙලා බලන්න ආයෙ කිසිම ලැග් එකක් නෑ..